තමාම උසස් කරගන්නා කවරෙකුද පහත් කරනු ලබන්නේය. තමාම පහත් කරගන්නා කවරෙකුද ඔහු උසස් කරනු ලබන්නේය. සුවිශේෂක වාක්‍ය නම් මෙසේය. ක්‍රිස්තුනේ වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, මේ චතාරික කාලය තුල අපි සවන් දෙන්නා වූ දේව වචනය ඒ හැම දවසකම අපිට අපගේ ජීවිත ගොඩනගා ගන්නට මඟ පෙන්වීමක් ලබා දෙනවා. ජීවිතයේ විවිධාකාර කරුණු කාරණා පිළිබඳව කතෝලික ජනතාවක් වශයෙන් අපි ජීවිතය තුළ ගොඩනගාගත යුතු දේව ගුණාංග පිළිබඳව අපිව දැනුවත් කරනු ලබනවා. අද දවසේ ස්වාමින් වහන්සේ පවසනවා ඔබ අතරින් ඊතා උතුම් තනත්තා ඔබගේ සේවකයා වන්නේ. තමාම උසස් කරගන්නා කවරෙකුද පහත් කරනු ලබන්නේය. තමාම පහත් කරගන්නා කවරෙකුද ඔහු උසස් කරනු ලබන්නේය. ජේස්වාමින් වහන්සේගේ ජීවිතය තුළ කැපී පෙනුණු ලක්ෂණය තමයි උන්වහන්සේ කියපු දේ කරපු කෙනෙක්. දේශනා කරපු දේ තුළ ජීවත් වුණු කෙනෙක්. නමුත් මිනිස්සු ස්වාමින් වහන්සේ එන්නට පෙර ඒ මිනිස්සුන්ට දේශනා කරපු අය ආගම දහම කියලා දුන්න අය, ඒ අය දහම පිළිබඳව දැනුම තිබුණට ඒ දැනුම තුළ දහම තුළ උන් ජීවත් වුණේ නැහැ. එකක් කිව්වා තව එකක් කරා. එකක් දේශනා කරා තව විදියකට ජීවත් වුණා. ඒ නිසා ස්වාමින් වහන්සේ හැම කෙනෙක්ටම පවසන යහපත් දේ තමයි කතෝලික ජීවිතය කියන්නේ බහැපත්කම තුළ ගත කරන්නා වූ ජීවිතයක්. තාන්න මාන්න සොයාගෙන බලය සොයාගෙන තණ්හාවෙන් යන්නා වූ ගමනක් නෙමෙයි. කතෝලික ජීවිතය තුළ අපේ ආත්මික ජීවිතය ගොඩනැගෙන්නට ඕනේ බහැපත්කමත් එක්ක. ශුද්ධ පාළුතුමන් පිලිප්පුවරුන්ට ලියන ලද ලිපියේ සඳහන් කරනවා උන්වහන්සේ දේවත්වයේ සිට මනුෂ්‍ය ස්වභාවය ගන්නට තරම් බහැපත් වුණා. එසේ බහැපත් වෙලා තම ජීවිතය කුරුසගස තුල පූජා කරන තුරු උන්වහන්සේ පියාණන් වහන්සේට කීකරු වුණා. ඒක තමයි උන්වහන්සේ අපට දුන්නු ආදර්ශය. අද අපගේ එදිනදා ජීවිතය තුළ ඔබ එක් එක්කෙනා අපි හැමෝම කල්පනා කර බලන්නට ඕනේ අනිත් කෙනා ජීවත් වෙන විදිය නෙමෙයි. අනිත් කෙනා කරන දේ දිහා නෙමෙයි. මම කොහොමද ජීවත් වෙන්නේ? මගේ එදිනදා ජීවිතකමක් උපදින්න බෑ. ඒ නිසා ඔබ එක් එක්කෙනා කල්පනා කර බලන්නට ඕනේ විශේෂයෙන්ම මේ චතාරික කාලය තුළ අපි කොහොමද අපේ එදිනදා කටයුතු වලදී බහැපත්ව නිහතමානීව ක්‍රියා කරන්නේ. අද සමාජය තුළ ගොඩාක් අය හිතන්නේ බහැපත්ව කටයුතු කිරීම ඒක නිකන් අපේ තත්වයට හොඳ නෑ කියලා අපි හිතන්නේ. අපි සෙකන්ඩ් වෙනවා. ඒක නෙමෙයි බහැපත්කම කියන්නේ. බහැපත්කම කියන්නේ හැමෝටම වැඳ වැඳ යන එකක් නෙමෙයි. බහැපත්කම කියන්නේ බහැපත්කම තුළ සත්‍යයට ගරු කිරීමක් තියෙන්නට ඕන. බහැපත්කම කියන්නේ ඒක. අවංක භාවය තුළ අවංකකමට ගරු කිරීමක් තියෙන්නට ඕන. සාධාරණත්වයට සාක්ෂි දැරීමක් තියෙන්න. බහැපත්කම කියන්නේ ඒකයි. ස්වාමින් වහන්සේ බහැපත්ව ජීවත් වුණා. නමුත් වැරද්ද උන්වහන්සේ වැරද්දක් හැටියට පෙන්වුවා. එයින් අදහස් කරන්නේ බහැපත් උන්නේ නැහැ කියලා. උන්වහන්සේගේ බහැපත්කම යහපත්කමේ ආදර්ශය. උන්වහන්සේගේ බහැපත්කම තුළ උන්වහන්සේ සත්‍යයට සාක්ෂි දරුවා. හරි දේ කියලා දුන්නා. වැරදි දේ පෙන්වලා දුන්නා. සාධාරණත්වයට සාක්ෂි දරුවා.
අසාධාරණය පෙන්වලා දුන්නා. අසාධාරණට විරුද්ධව සටන් කරා. වැරදි දේ වැරදි කියලා කිව්වා. හරි දේ අගය කරා. එතන තමයි බහැපත්කම තියෙන්නේ. ඒ නිසා අන්නේ දේව ගුණාංගය අපි මේ චතාරික කාලය තුල ගොඩනගා ගන්නට ඕනේ. ගීතිකා අංක 107 අංක 107 සියලු බල ඇති දේව්පියාණන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. තමන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් අත්වන සඳහාද අපට තමන් වහන්සේගේ මුළුෂදෝ සභාවටත් ප්‍රයෝජනවත් වන සඳහාද ඔබගේ ආසවලින් ස්වාමින් වහන්සේ මේ ආගය පිළිගන්නා සේක්වා. දෙවි ස්වාමිනි, මේ පූජනීය පිළිවෙත් මගින් අප පරිශුද්ධ කළ මැනව ලෝකාශාවන් වලින් අප මුදා ස්වර්ගීය සම්පත් කරා අපගෙන ගිය මැනව මෙකීද අප ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙසාම අපට ලැබේවා. ආමේන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත යොමු කරන්න. ස්වාමින් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් වන ස්වාමින් වහන්සේට ස්තුති කරමු. ඒ යෝග්‍යද යුතුයද ක්‍රියාවකි. ඔබ දූදරුවන් වන අප ආත්මික පාරිශුද්ධය කරාගෙන යනුවස් මේ වරප්‍රසාදෙන් පිරි කාලයේ ඔබ වහන්සේ අපට දානය කළසේක. අප සිත් අවගතියෙන් ඉවත් කර ලෞකික වස්තුන් අනිත්‍ය ලෙස සැලකීමටද සදා සම්පත් නැනවත්ව සෙවීමටද ඔබ වහන්සේ අප පුහුණු කරනසේක. ඒහින් අප සැමෙක් වූ වහන්සේගේ මහිමය එක් හඬින් මෙසේ ප්‍රකාශ කරමු. සුවිශුද්ධය සුවිශුද්ධය ලෝකාග්‍ර දෙවි ස්වාමීන් වහන්සේ සුවිශුද්ධය ආසත් පොළොවත් ඔබගේ මහිමෙන් පිරී තිබේ. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වර්තමාන භාග්‍යවත්ය. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. එසේ ස්වාමිනී ඔබ සැබවින්ම සුවිශුද්ධය සලසේෂදතා විරුපත ඔබ වහන්සේමය. එහින ඔබගේ ආත්මයන්ගේ අනුභවයෙන් මේ පඬු පරිශුද්ධවත් කරන මේ නායදින අපේ සේ ආදින මේ පඬුරු අපෝදෙසා අපගේ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරයත් සිරුදිරත් බවට පත්වනු සඳහාය. උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පූපෙරාගෙන තුති පුදාය කඩා මෙසේ කියමින් සිය ශ්‍රාවකයන්ට දුන්සේක. ඔබ සෑම මෙයින්ගෙන අනුභව කරන්න. සබවින්ම මේ ඔබ දෙසා පවරා දෙනු ලබන මගේ ශරීරයයි. මාගේ ස්වාමිනී මාගේ දෙවියනි.
රාත්‍රී භෝජනයේ වැඳූ පස්වුන් වහන්සේම කුසලානද රැගෙන නැවත තුති පුදා මෙසේ කියමින් සිය ශ්‍රාවකයන්ට දුන්සේක. ඔබ සැම මෙයින්ගෙන පානය කරන්න. සැබවින්ම මෙයා බින වූ දානන්තෝද ගිවිසුමේ මාගේ රුධිර කුසලාන. පොකමාව සඳහා ඔබ දෙසාද සුළු මනුෂ්‍යන් දෙසාදේ වගරුන් ලබන්නේය. මා සිහි කිරීම පිණිස මෙය සිදු කරන්න. මාගේ ස්වාමිනී මාගේ දෙවියනි අප විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු. ස්වාමිනී ඔබ වහන්සේ උකුතුසේක. ස්වාමිනී ඔබ වහන්සේ උත්තානුසේක. ස්වාමිනී ඔබ වහන්සේ නැවත වඩිනසේක. එහින් පෑනොන් වහන්සේගේ මරණය දුත්ථානද සිහිපත් කරමින් ජීවනදායක පුපේද ගැලවීම දායක කුසලානද අපි ඔබට පුද කරමු. ඔබ හමුවේ සිනපට සේවය කරන්නට අප සියලු දෙනාම සුදුසුසන් වශයෙන් සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු. ස්වාමීනි මුල්ලවෙහි පැතර පවත්නා ඔබ වහන්සේගේ ශුද්ධ සභාව සිහිපත් කළ මැනව ෆ්‍රැන්සිස් නැමැති අප ශුද්ධෝතුම් පියාණන්ද මැල්කම් කාඩල් රංජිත් නැමැති අපාග රදු ගුරුතුමන්ද සකල පූජක පිරිසද අප සියලු දෙනාද සමග එම සභාව දයාගුණෙන් පිරිපුන් වන්නට සලස්ව මැනව. මෙලවින් ඔබ වෙත කැඳවාගත් රීටා කාන්ති, ඉරානි පීරිස්, ප්‍රින්සි පෙරේරා, ජෝර්ජ් පෙරේරා, ලෝරන්ස් ප්‍රදීප්, වෙස්ලි වසන්ත, රිචඩ් පෙරේරා, මයිකල් ගුණසේකර, කාන්ති ගුණසේකර, ඇග්නස් ගුණසේකර, බෙනට් සිල්වා, ගයිතාන් කොරේරා, ජෝසප් පින්තු, නෙල්සන් පීරිස්, වෝල්ටර් පීරිස්, සරත් පීරිස්, ඔස්වින් ෆ්‍රැන්සිස්, යෙහාන් ප්‍රනාන්දු, ජොසපින් ප්‍රනාන්දු, තිමති ප්‍රනාන්දු, බෙන්ජමින්, කැතරින්, චාර්ලිස්, සේවිය ප්‍රනාන්දු, එලිසබෙත් ෆොන්සේකා, ඇලෝෂියස් සිල්වා, නෝමන් ජෙරාඩ් ප්‍රනාන්දු, අනුලා පෙරේරා, අමරදාස පෙරේරා, නෙවිල් රංහොටි, අනිල් ප්‍රනාන්දු, ෆ්‍රැන්සිස් රොඩ්රිගු, කයිතන් රොඩ්රිගු, ඇන්ජලිනා පෙරා නැමැති ඔබගේ දාස දාසින් සිහිපත් කළ මැනව. උත්ථානයේ බලාපොරොත්තු වෙත මියගිය අපගේ දෙමව්පියන්ද සහෝදර සහෝදරියන්ද නෑදෑ හිතවතුන්ද ඔබ වහන්සේගේ දයානුකම්පාව කරේ විශ්වාසය ඇතුව නැසුණු අනිකුත් සියල්ලන්ද සිහි කර ඔබගේ ශ්‍රී මුනි ආලෝකයේ වෙතට වුන් සම කැඳවාගත මැනව. අප සියලු දෙනාටම දයානුකම්පා කළ මැනව. භාගවත් දේව මාතාවන් වන කන්නි මරියාවන්ද භාගවත් අපෝස්තලවරුන්ද එක් එක්කානි ප්‍රසන්නව දිව්‍ය ගෝෂ්ඨදවාන්තයන්ද සමග සදා ජීවනයේ සහභාගී වීමට අප සැම සුදුස්සන් කළ මැනව. තවද උන්වහන්සේ සමග ඔබ වහන්සේට ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද ඔබ වහන්සේකම් පුත්‍ර වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අප සැමට වරම් දුන මැනව. උන්වහන්සේ මගින්ද උන්වහන්සේ සමගද උන්වහන්සේ කෙරෙහිද සියලු බල ඇති දෙවි පියාණනි ශුද්ධාත්මයන් සමග එක්වඩ වසන්නා ඔබ වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදහාටමත් වේවා. ආමේන්. ගැලවීම දායක අනපනතින් ප්‍රගුණ වී දේවෝපදේශයෙන් පුහුණු වී අපි දේපියාණන් වහන්සේට එක්සිත්ව මෙසේ ආඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණන් ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිදිට වේවා. අපගේ දිනදා භෝජනය ආදා අපට දානය කළ මැනව අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරද්ද කමා කළ මැනව පාපවස්ථාවට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව
ස්වාමිනී ශ්‍රා යහපතින් අප මුදාලන මෙන්ද අපගේ මෙම ජීවිත කාලයේදී අපට සාමය දෙන මෙන්ද අපි ආයදෙමු. එවිට ඔබ වහන්සේගේ කරුණාබර පිහිට ලැබ නිරතුරුම පවින් මිදී සිළු කරදරෙන් සුරක්ෂිත වී අපගේ ගැලුම් කරුවාන්ව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. මක්නිසාද රාජ්‍යද බලයද මහිමයද සදාට වහන්සේගේය. සාමය ඔබ සමග තබාමි මාගේ සාමය ඔබට දෙමි. ස්වකීය ශ්‍රාවක නමතා වදාළ ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනී ඔබ වහන්සේ අපගේ පාපයන් නොතකා ඔබගේ සභාවේ විශ්වාසී සලකා ඔබ වහන්සේ කැමැත්ත පරිදිම සභාවටද අප සියලු දෙනාගේම පවුල්වලටද මෙහි රැස් වී සිටින ඔබගේ සදහැවත් ජනතාවගේ ජීවිතවලටද ඔබ වහන්සේ ලබා දෙන සාමය සනසීම ආදරය ලබා දෙන්නට කරුණා කළ මැනව ඔබ වහන්සේ සදාටම වැඩ වාසනසේක රජකම් කරනසේක. ආමේන්. සමිදානන්ගේ සාමය හා සැනසීම ඔබ සියලු දෙනා සමග සමදා පවතිවා. ඔබ සමගද පවතිවා. අපි සාමය කෙනෙකා සමග බෙදාගනිමු. ඔබට සාමය වේවා. ලොවේ පව් හරින දේවාජපාලකයන්ණි අපට කරුණා කළ මැනව. ලොවේ පව් හරින දේවාජපාලකයන්ණි අපට කරුණා කළ මැනව. ලොවේ පව් හරින දේවාජපාලකයන්ණි අපට සාමය දුන මැනව. මෙන්න දේවාජ බාලකයානෝ ජේසුස්